මගේ යාළුවෝ හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා මිස්ටර් සල්මාස් YouTube channel එකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් ගෙනලා තියෙන්නේ ශ්‍රී ලංකාවට අලුතෙන්ම ආපු Mi 11 Lite කියන ෆෝන් එකේ අන්බොක්සින් එක සහ මේකේ quick review එක. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ සම්පූර්ණයෙන්ම quick review එකක් ඒ වගේම ෆෝන් එකේ අන්බොක්සින් එක. ඉතින් මේකේ full review එක ඊළඟට අනිවාර්යයෙන්ම කියනවා ඔයාලා මගේ වීඩියෝස් දිගටම බලනවා නම් දන්නවා ඇති අන්බොක්සින් එකෙන් පස්සේ අනිවාර්යෙන් full review එක දානවා. ඉතින් අපි එහෙනම් මුලින්ම බලමු මේ ෆෝන් එකේ අන්බොක්සින් එක. Mi 11 Lite එකේ box එක අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මුලින්ම අපි උඩ තියෙන ඉටිකාව එක remove කරගනිමු. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේකේ සම්පූර්ණ white box එක. මේ විදිහට අපිට phone box එක open කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම පොඩි box එකක් තියෙනවා. ඒක පැත්තකින් තියාගත්තාම අපිට බලා ගන්න පුළුවන් අපේ Mi 11 Lite device එක. ඉතින් first impression එක නම් මාරම ගති. මොකද මේ phone එක ගොඩක්ම ලස්සන ඒ වගේම ගොඩක් thin design එකක් තමයි තියෙන්නේ. ඒ වගේම ගොඩක් බරින් අඩු device එකක් කියන්න පුළුවන්. ඉතින් මේක අපි ඉටිකාව remove කරගෙන බලමු මේ device එක කොහොමද කියලා. මම මෙලදී අරන් තියෙන peach pink සහ bubble gum blue කියන කලර් එක. ඉතින් මේකේ අපිට තව බලා ගන්න පුළුවන් grey කලර් එකකුත්. ඉතින් මේ කලර්ස් දෙක නම් මාරම ලස්සනයි. ඒ වගේම black එකෙත් අපිට ගොඩක් හොඳ ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ෆෝන් එක පැත්තකින් තියලා box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලමු. box එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් මේකේ 33 watt fast charging adapter එක. මේ ෆෝන් එකට අපිට 33 watt fast charging support කරනවා. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේකත් එක්කම එන type C high quality cable එක. ඒ වගේම අපි මුලින් අරන් තියාගත්ත box එකේ අපිට බලා ගන්න පුළුවන් SIM ejector tool එක. ඒ වගේම මේ ෆෝන් එකේ warranty card එක සහ මේකත් එක්ක එන user guide එක. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් ගොඩක් විශේෂ දෙයක්. මොකද මේ device එක අපිට 3.5 mm headphone port එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා අපිට Xiaomi ආයතනයෙන් දීලා තියෙනවා මෙයාලගේ converter එක type C to 3.5 mm converter එක. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් box එකේ මේකට එන silicon jelly බැක්කාව එක. මේකත් යම් තාක් දුරකට යූස් කරගන්න පුළුවන් මට්ටමේ තියෙනවා. ටික කාලයක් ඇද්දි මේක කහ පාට වෙනවා. ඔයාලා දන්නේ නැති ගැන යූස් කරලා තියෙනවා. හරි ඊළඟට අපි ෆෝන් එකේ ඩිසයින් එක ගැන මුලින්ම කතා කරමු. Mi 11 Lite එක අපිට බලා ගන්න පුළුවන් dual glass design එකක්. ඒ කියන්නේ back එක සහ front එක සම්පූර්ණයෙන් glass වලින් තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ pink color එක සහ blue color එක සම්පූර්ණ matte finish එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම grey color එක අපිට බලා ගන්න පුළුවන් glossy finish එකකින්. ඉතින් මේකේ thickness එක ගැන කතා කරොත් මිලිමීටර් 6.8ක thickness එකක් තියෙනවා. ඒක නිසා බලාගන්න පුළුවන් ගොඩක්ම හීනිම ඩිවයිස් එකක් යන්න පුළුවන් Mi 11 Lite එක. ඒ වගේම මේකේ බරත් RAM 157ක් වගේ තමයි සඳහන් වෙන්නේ. ඒක නිසා බරින් අඩු සහ ගොඩක් ස්ලිම් ෆෝන් එකක් යන්න පුළුවන්. ඊළඟට මේකේ display protection එක විදිහට අපිට බලා ගන්න පුළුවන් Gorilla Glass 5 protection එක. ඊළඟට මේකේ button and ports ගැන අපි කතා කරමු. ඉතින් 11 Lite එකේ පහළ බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් speaker grill එක. ඒ වගේම type C port එක සහ main microphone එක. ඒ වගේම මේකේ hybrid dual sim tray එක. ෆෝන් එකේ දකුණු පැත්ත බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් ෆෝන් එකේ fingerprint එකත් එක්ක එන power button එක. ඒ වගේම volume rockers අපිට දකුණු පැත්තෙන් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ උඩ කොටස බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් මේකේ noise cancellation microphone එක. ඒ වගේම මෙයාලගේ IR blaster එක. ෆෝන් එකේ වම් පැත්තේ අපිට clean look එකක් තමයි බලා ගන්න පුළුවන්. කිසිම දෙයක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඊළඟට අපි මේ ෆෝන් එකේ display එක ගැන කතා කරමු. ඉතින් මේකේ අඟල් 6.5ක full HD plus display එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකට 403ක PP identity එකක් තියෙනවා. ඒත් එක්ක මේ device එක HDR10 support කරන device එකක්. ඒත් එක්ක මේ display එක 1 billion colors වලින් සමන්විත සම්පූර්ණයෙන්ම AMOLED display එකක් කියන්න පුළුවන්. ඒක නිසා ඔයාලට මේ මට්ටමේ තියෙන ගොඩක්ම හොඳ display එකක් කියන්න පුළුවන්. ඒත් එක්ක මේකේ dual stereo speaker setup එකක් බලා ගන්න පුළුවන්. ඉතින් entertainment පැත්තට ගොඩක්ම හොඳ device එකක් කියන්න පුළුවන් මේ device එක. ඉතින් අපි වැඩි විස්තර මගේ experience එකත් සමග full review එකෙන් කතා කරමු. ඒ වගේම මේකේ හොඳ brightness level එකකුත් තියෙනවා. ඉතින් ඒ ගැන වැඩි විස්තර අපි full review එකෙන් කතා කරමු කලින් කිව්වා වගේ outdoor usage එක කොහොමද කියලා බලලා. හරි ඊළඟට අපි මේ ෆෝන් එකේ specification පැත්තට යමු. මේකේ specification ගැන කතා කරද්දී අපිට බලා ගන්න පුළුවන් mainly 6GB 128GB version එකක්. ඒ වගේම 8GB 128GB version එකක්. මේ විදිහට ශ්‍රී ලංකාව ඇතුළත බලා ගන්න පුළුවන් ඉන්නේ 6/128 version එක. ඉතින් මගේ අතේ තියෙනෙත් ඒ version එක. ඒ වගේම මේකේ chipset එක විදිහට Snapdragon 732G කියන chipset එක බලා ගන්න පුළුවන්. ඒ වගේම Adreno 680 කියන GPU එක බලා ගන්න පුළුවන්. ඉතින් ස්පෙસિෆිකේෂන් අතින් නම් ගොඩක් හොඳයි. ඉතින් මේකේ performance ගැන අපි full review එකෙන් බලමු. ඊළඟට මේකේ අපිට බලා ගන්න පුළුවන් Android 11 එක run වෙන MIUI 12.0.8 කියන version එක. ඉතින් මේකට තාම 12.5 update එක දීලා නැහැ. full review එක කරන දවසට බලමු මේකේ ඒ වෙද්දිවත් update එක ඇවිල්ලා තියෙයිද කියලා. ඊළඟට මේ ෆෝන් එකේ බැටරි එක ගැන කතා කරොත් mAh 4250ක 33 watt fast charging support කරන බැටරි එකක් බලා ගන්න පුළුවන් Mi 11 Lite device එකේ. ඉතින් මේක බැටරි යූසේජ් එක ඒ වගේම මගේ එක්ස්පීරියන්ස් එක කලින් කිව්වා වගේ full review එකෙන් කතා කරමු. ඊළඟට මේක අපිට බලා ගන්න පුළුවන් IP53 water and dust resistant
පහසුකම. ඊළඟට අපි ෆෝන් එකේ කැමරාස් ගැන කතා කරමු. ඉතින් මේකේ මේන්ලි අපිට බලා ගන්න පුළුවන් ට්‍රිපල් කැමරා සෙටප් එකක් බෑක් සයිඩ් එකේ. මේන් කැමරාව අපිට බලා ගන්න පුළුවන් 64 මෙගාපික්සල් වලින්. ඒ වගේම 8 මෙගාපික්සල් වලින් අල්ට්‍රා වයිඩ් සෙන්සර් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම 5 මෙගාපික්සල් මැක්‍රෝ සෙන්සර් එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම බෑක් එකේ අපිට බලා ගන්න පුළුවන් ඩුවල් ටෝන් ෆ්ලෑෂ් එක. ඉතින් මේකේ 16 මෙගාපික්සල් වලින් තමයි සෙල්ෆි කැමරාව බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊළඟට අපි මේ ෆෝන් එකේ කැමරා සෑම්පල්ස් ටිකක් බලලා ඉමු. මේ ක්වොලිටි කොහොමද කියලා. ඉතින් මේ කැමරා සෑම්පල්ස් ගැන මම ෆුල් ඩීටේල් කතා කරන්නේ නැහැ. මොකද ෆුල් රිවිව් එකේ අපි ඒ ගැන සම්පූර්ණයෙන් ඩීටේල් අතුව කතා කරමු. ඉතින් දවස් 2-3ක් ඇතුළත මම කැප්චර් කරගත්තේ ෆොටෝ ටිකක් තමයි මේ බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් අපි ඒ ටික බලලා ඉමු දැන්. ඉතින් අද වීඩියෝ එකෙන් අපි සම්පූර්ණයෙන්ම කතා කරේ Xiaomi සමාගමෙන් නිකුත් කරපු Mi 11 Lite කියන ඩිවයිස් එකේ අන්බොක්සින් එක ඒ වගේම ක්වික් රිවිව් එක ගැන. ඉතින් මේ ඩිවයිස් එකේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එකත් එක්ක මේකේ තියෙන කම්ප්ලේන්ට්ස් කීපයක් ගැන අපි දැන් කතා කරමු. ඉතින් මේකේ දකින්න පළවෙනි කම්ප්ලේන්ට් එක තමයි මේකේ 3.5mm හෙඩ්ෆෝන් පෝට් එක නැහැ. ඉතින් ඒ දේ මොබයිල් ෆෝන් යූසර් කෙනෙක් විදිහට මට ගොඩක් දැනෙන දෙයක්. ඒක නිසා ඒක එක කම්ප්ලේන්ට් එකක් විදිහට මම කරනවා. ඊළඟට මේ ෆෝන් එකේ අපිට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රයිස් රේන්ජ් එකට එන ෆෝන්ස් වල අපිට බලා ගන්න පුළුවන් මෙටල් ෆ්‍රේම් එකක්. ඒ නිසා මේ ෆෝන් එකට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් දීපු එක ගැන පොඩි අවුලක් තියෙනවා. ඉතින් මේකේ අපිට සයිඩ් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම මේ ප්‍රයිස් රේන්ජ් එකට අපිට බලා ගන්න පුළුවන් ඉන් ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් එන ඩිවයිස් පවා. ඉතින් මේ ටික තමයි කම්ප්ලේන්ට්ස් විදිහට තියෙන්නේ මේ ඩිවයිස් එකේ. හරි යාළුවනේ අද වීඩියෝ එකෙන් අපි කතා කරේ Mi 11 Lite මෙන්න මේ ෆෝන් එකේ අන්බොක්සින් එකේ වගේම ක්වික් රිවිව් එක. ඉතින් මේ ෆෝන් එක ඇත්තටම මම සති දෙකක් විතර යූස් කරලා ඔයාලට ෆුල් රිවිව් එකක් අනිවාර්යෙන් අරන් එන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකල් සුබ දවසක් හැමෝටම. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාර්ට් නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියන්න. ඒ වගේම මේ ෆෝන් එක compare කරන්න ඕන මොන ෆෝන් එකත් එක්කද කියලා අනිවාර්යෙන් පළවෙනි comment එකක් දාන්න. එහෙනම් හම්බ වෙන වීඩියෝ එකෙන් සුබ දවසක් හැමෝටම.